අපි පොඩි කාලේ අහස තරම් නිදහසක්, පොළොව තරම් පුළුල් හීන තිබුණා. ඒක පාටවලින් පිරුණු ලෝකයක්. ඒ ලෝකේ කුරුල්ලෝ, අපේ යාළුවෝ, වලාකුළු මාලිගා වගේ ගොඩක් දේවල් තිබුණා. පොඩි පොඩි දේවලින් අපි ලොකු සතුටක් ලැබුවා. ඒත් අපි ලොකු වුණා. කාලයත් එක්ක දුවනකොට ඒ පාට මැකී ගියා. ඒ හීන පොඩි වුණා. ජීවිතේ කළු සුදු වුණා. පුංචි සතුට වෙනුවට ලොකු වැඩ ගොඩක් ඉතුරු වුණා. මේ ළමා දිනේට ඔබේ හදවතේ ඉන්න පුංචි දරුවට ආයෙත් කතා කරන්න. ඒ හීනවල පාට ආයෙත් අරන් එන්න. පොඩි දේවලින් හිතට ලොකු සතුටක් දෙන්න. ආයෙත් පොඩි ළමයෙක් වගේ ලෝකය දිහා බලන්න. මොකද අපිට පුළුවන් ඒ ලෝකය ආයෙත් පාට කරන්න.